දුක් විඳින අයටයි මේ කියන්නේ. ඉවසන්න. ගොඩක් ඉවසන්න. ගොඩාක් ඉවසන්න. සමහර ගෙවල් වල ඉන්නවා තුන් වේල තම්බලා දීලා අවුරුදු 50 60 70 එක දවසක් කෑම රහයි කියලා මිනිස්සුන්වත් දරුවෝවත් කියලා ඒ අම්මගේ හිත සතුටු කරවලා නෑ. මේ පොඩි උන්ගේ කටට බත් කවන අම්මලා තාත්තලා කවදාවත් මේ පොඩි උන් අම්මලා තාත්තලාට බත් කටක් කවලා නෑ. අවසානයේ මේ මල් කැකුළු වගේ හදන පොඩි උන් අඬු බඬු ලොකු වුණාට පස්සේ ඇඟිල්ල දික් කරන උඹලා කට වහගෙන හිටපල්ලා කියලා. ඉවසන්න. උන් ගැන තරහා ගන්න එපා. බීලා ආවට පස්සේ අහල පහල මිනිහලා ජෝඩු කරවනවා. බැනලා වචනේ. අර අහිංසක මිනිස්සු උදේ ඉඳලා බත් තුන් වේල තම්බ තම්බ රෙදි ටික හෝදා හෝදා මේ මහ පොළොවත් එක්ක ඔට්ටු වෙවි ඉඳලා හවස මිනිස්සුන්ගෙන් හොඳට අහගන්න. සැනසිල්ලක් නෑ. ඉවසුවොත් මනුස්සයත් එක්ක තරහ ගන්න නැතුව හිටියොත් අඩුම තරමේ මගේ කරුමයක් කියලා හරි වරදක් නෑ ඒක. ඒ නිසා පවුල් වල අවුල් තියෙනකොට කසාද බැඳ මිනිහනේ මෝනේ දැලි ගන්න නැතුව රටේ ලෝකෙ මිනිස්සු හිනස්සවන්න නැතුව මං ඉවසාගෙන ඉන්නවා කියලා ඉවසන්න පුළුවන් වුණොත් පන්සලකට නොගියා කඨින නොකලත් මහා පින්කම් නොකලත් ඒ ඉවසීම ඔබව දුන්නකින් මිදුන ඊතලයක් වගේ දෙවියන්.